ඔයා ළඟ තියෙන ඉමේජ් එක එහෙම නැත්නම් ෆොටෝ එක කිසිම තොරතුරක් සඳහන් වෙලා නැහැ. නම අකුරක් කිසිම දෙයක් සඳහන් වෙලා නැහැ. ෆොටෝ එක විතරයි තියෙන්නේ. කොහොමද ඉතින් ඕගොල්ලෝ ෆොටෝ එක තියාගෙන ඒ ෆොටෝ එකේ ඩීටේල්ස් හොයන්නේ? ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් ඔයා ළඟ තියෙනවා ඉලෙක්ට්‍රික් සර්කිට් එකක ෆොටෝ එකක්. ඉතින් ඒකේ කිසිම ලොගෝ එකක්, මොඩල් එකක්, ප්‍රයිස් එකක් සඳහන් වෙලා නැහැ. ඉතින් කොහොමද මේ ෆොටෝ එකේ ඩීටේල්ස් හොයන්නේ? ඉතින් ඒ ගැන තමයි අද වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඉතින් අපි යන් වීඩියෝ එකට. මෙහෙමයි වැඩේ කරන්නේ. ඉතින් වැඩේ කරන්න ඉස්සෙල්ලාම ඕගොල්ලන් Google එකේ ඕගොල්ලෝ search කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට Google image search කියලා. ඉතින් මේ විදිහට search කරගෙන එකපාරක් enter දුන්නාන් පස්සේ මෙන්න මේ විදිහට results ටිකක් එනවා. මේ results අතරින් ඔයගලන්ට පේනවා මේ images Google කියලා එකක් තියෙනවා. ඉතින් අන්න ඒකට යන්න. ඒකට ගියහම පස්සේ ඔයගලන්ට පේනවා මේ මෙතන අලුත් icon එකක් වෙන්න. ඉතින් අන්න ඒක එකපාරක් ක්ලික් කරාම පස්සේ මෙතන කියනවා paste image URL කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන් අතේ කිසිම තොරතුරක් දන්නේ නැති image එකේ URL එක link එක. එහෙම නැත්නම් අපිට පුළුවන් අපි අතේ image එක තියෙනවා නම් upload කරලා විස්තර හොයාගන්න. ඉතින් මම upload කරන එකට ගිහින් ඔයගලන්ට උදාහරණ තුනක් පෙන්නන්නම්. ඊට පස්සේ මෙන්න මෙතන upload එකට ගියාම පස්සේ මෙතන එනවා choose file කියලා. අපේ image එක තියෙන file එක මේ තෝරන්න ඕනේ. ඉතින් මම choose file එක එකපාරක් click කරලා මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙතන තියෙන photo මෙතන 1 2 3 කියලා photo තුනක් තියෙනවා. ඒකෙන් මම එකක් පෙන්නන්න. ඉතින් දැන් මේ පළවෙනි ෆොටෝ එක තමයි කාර් එකක ෆොටෝ එකක්. ඉතින් දැන් මම මේකේ කිසිම තොරතුරක් මේ කාර් ඉමේජ් එකේ මම ඔයගලන්ට ඕන මේක මෙහෙම ඕපන් කරලා පෙන්නන්න. මෙන්න මේ ෆෝල්ඩරේ තියෙන මෙන්න මේ කාර් එක. මේකේ ඔයගලන්ට පේන කිසිම තොරතුරක් ගහලා නැහැ, නමක් ගමක් ගහලා නැහැ. ඉතින් අපිට දැනගන්න ඕනේ මේ කාර් එක තියෙන ෆොටෝ එක මොකක් සම්බන්ධවද? ගේම් එකක් සම්බන්ධවද? ෆිල්ම් එකක් සම්බන්ධවද? මොකක්ද මේකේ තොරතුරු ටික කියලා නම කියලා දැනගන්න ඕනේ. ඉතින් අන්න ඒ විදිහට අර මම කලින් කිව්ව විදිහට මෙහෙම choose file ගිහිල්ලා මෙන්න මේ කාර් එකේ image එක select කරලා open දෙනවා. ඉතින් ටිකක් වෙලා යනවා මේක search වෙන්න. ඔන්න දැන් upload වුණා. upload වුණ ගමන් මෙන්න මෙතන details ටිකක් ආවා. Cyberpunk අනාගතේ release වෙන්න තියෙන game එකක් තමයි Cyberpunk. ඉතින් අන්නේ game එකේ තියෙන කාර් එකක් තමයි කාර් එකේ image එකක් තමයි මේ තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන all ගිහලා details බලන්න. එයාගේම images වලට ඇවිල්ලා මේ අපේ මේ ඔයගලන්ට පේනවා මෙතන කාර් එකේ මොඩල් එක වගේ තියෙනවා. ඉතින් Cyberpunk කියන ගේම් එකේ කාර් එකක් තමයි මේ. ඉතින් ඔයගලන්ට පේනවා හරි ලේසියෙන් විස්තරය හොයාගන්න පුළුවන්. මුකුත්ම දන්නේ නැතුව ඉද්දි මෙන්න මේ විදිහට වැඩේ කරලා හොයාගන්න පුළුවන්. ඉතින් මම ආයි මම ළඟ දෙවෙනියට ඔයගලන්ට උදාහරණයක් පෙන්වන්න නිසා දෙවෙනි ෆොටෝ එක මම අප්ලෝඩ් කරලා පෙන්නනවා. ඔන්න දැන් දෙවෙනි ෆොටෝ එකට තියෙනවා මම අතේ VGA ෆොටෝ එක. ඉතින් මේක බ්‍රෑන්ඩ් එක තියෙනවා Asus කියලා. ඒ වුණාට මේක මොකද්ද මොඩල් එක? GB කීයද? මොකද්ද මේකේ මොඩල් එක කියන එක අපි දන්නේ නැහැ. Asus කියන එක විතරයි අපි දන්නේ. දන්න අය දන්නවා, මේක යූස් කරන අය දන්නවා ඇති. ඒත් දැන් සාමාන්‍ය පොදුවේ ගත්තොත් දැන් මම දන්නේ නැහැ මේකේ ඩීටේල්ස් මොනවද කියලා. බ්‍රෑන්ඩ් එක විතරයි දන්නේ. ඉතින් මම කරන දේ අර විදියට Google image search ගිහිල්ලා මෙතන ආයි upload image ගිහිල්ලා choose file ගිහිල්ලා මල් ළඟ තියෙන ෆොටෝ එක අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ ටිකක් වෙලා ගන්නවා මේක අප්ලෝඩ් වෙන්න. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකත් එක්ක පොඩ්ඩක් බලපානවා. ඒ වගේම ෆොටෝ එක පොඩ්ඩක් දුර්ලභ ඉමේජ් ගන්න. ටිකක් වෙලා යනවා අප්ලෝඩ් වෙලා සර්ච් වෙන්න. අපි පොඩ්ඩක් ඉවසන් ඉමු. ඔයගලන්ට පළවෙනි එක මම පෙන්නුවා. දැන් මේ දෙවෙනි ඉමේජ් එක. ඉතින් උදාහරණ තුනයි පෙන්වන්නේ වෙලාව යන නිසා. මේක ගොඩක් වෙලා හිටන්නේ. බලමු. කොච්චරක් වගේ ඇයිද කියලා. හරි. ඔන්න සර්ච් වෙලා ආවා. මොකද්ද මොඩල් එක? මේ තියෙන්නේ 550i Ti මොඩල් එකේ VG එකක්. ඉතින් අපිට මෙතන roll ගිහිල්ලා මේකේ බලන්න පුළුවන් මොනවද? Asus Nvidia GeForce GTX 5050 Ti 1GB VG එකක් DDR5. ඉතින් මේක images වලට ගියාම පස්සේ මෙන්න මේකේ details බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන මේ VG එක මේ මෙතනක් තියෙනවා. මේ තියෙන අපි අප්ලෝඩ් කරපු
PNG එකේ details මෙතන තියෙනවා. ඉතින් හරිම ලේසි. ඔන්න මම තුන්වෙනි උදාහරණයත් කරලා පෙන්නන්නම්. තුන්වෙනි උදාහරණේ නම් ඔයාලා දන්නවා ඇති මේක ෆිල්ම් එක පික් එකක්. ඔයාලා මොකද්ද ෆිල්ම් එක කියලා දන්නවා ඇති. ඒත් මේක දන්නේ නැති කෙනෙක්ට මෙතන හොයාගන්න කිසිම උදාහරණයක් නැහැ. මොකද මෙතන නමක් ගහලා නැහැ. ෆිල්ම් එකේ නම ගහලා නැහැ. ඒ වගේම මෙතන මුකුත් අකුරු සඳහන් වෙලා නැහැ. මේගොල්ලෝ ටික තියෙනවා මේ පරිසරයේ තියෙනවා. දන්නේ නැති කෙනෙක්ට මේක මොකද්ද කියලා දන්නේ නැහැ. දැන් කෙනෙක් ගාව පික් එකක් තියෙනවා. මේ පික් එකේ ලස්සන හොඳ මූවි එක පික් එකක්. ඒත් එයාට හොයාගන්න බෑ මූවි එක මොකද්ද කියලා. හරි ඉතින් දැන් ඔන්නේ උදාහරණයට ගමු. ඔයගොල්ලෝ හිතන්න දැන් මේ පික් එක අදාළ ෆිල්ම් එක මොකද්ද කියලා ඔයගොල්ලෝ දන්නේ නැහැ. දන්න අය දන්නේ නැහැ කියලා හිතන්න. ඔන්න දැන් අපි යනවා ආයි Google එකට ගිහිල්ලා ආයි කොම් බෑක් එන්න. බෑක් ඇවිල්ලා ආයි ඉමේජ් එක අප්ලෝඩ් කරනවා. හරි ඔන්න ඕපන් දුන්නා. අප්ලෝඩ් කරපු ගමන් ටිකක් වෙලා ගියාම පස්සේ අපේ ඩීටේල්ස් ටික එනවා. මොකද්ද ෆිල්ම් එක? ජුමාන්ජි. මේ පික් එක අදාළ ජුමාන්ජි කියන ෆිල්ම් එකට. අපි ඉමේජස් වල දීලා බලමු. ජුමාන්ජි. ඉතින් ෆිල්ම් එකක ෆොටෝ එකක් තියාගෙන ෆිල්ම් එකේ නම තොරතුරක් හොයාගන්න බැරි කෙනෙක්ට මේක ගොඩක් වටිනවා. මෙන්න මේ විදියට අපේ ඩීටේල්ස් හොයාගන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකත් ඔයගලන්ට වැදගත් වෙයි. ඒ වගේම මේ ගැන දන්න තියාලන්ට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන Facebook page එක සහ Instagram like කරලා follow කරන්න. ඉතින් අදට ගිහින් එන්න. සුබ දවසක්.